ඔන්න යාළුවනේ මං කාලයකට පස්සේ ඕඩර් කරපු පැකේජ් දෙකක් අද මට කුරියර් සර්විස් එකෙන් ආවා. ඉතින් අපි අද බලමු මේ පැකේජ් ඇතුලේ මොනවාද අද ලැබිලා තියෙන දේවල් කියලා. ඉතින් යාළුවනේ මගේ channel එකේ මේ වගේ අන්බොක්සිං වීඩියෝස් විතරක් නෙමෙයි, තව ගොඩක් දේවල් එන්න තියෙනවා ඉදිරියේදී. ඒ කියන්නේ මං සින්දු හදලා තියෙනවා, ඒ වගේම අන්බොක්සිං වීඩියෝ, ඒ කියන්නේ ටෙක් සම්බන්ධවමත් නෙමෙයි, තව එක එක ඒවා තියෙනවා ඔයාලට මගේ ප්ලේලිස්ට් ගානට මං හදලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අද මට හම්බෙලා තියෙන්නේ මං මගේ බයික් එක මොඩිෆයි කරන්න ඕඩර් කරපු සිග්නල් ලයිට් දෙකක්. ඉතින් මේක ඇවිල්ලා මේකේ කලර්ස් තුනක් තියෙනවා. රෙඩ් තියෙනවා, බ්ලූ තියෙනවා, වයිට් තියෙනවා. මං මේකේ රෙඩ් එක, මං කියන්නේ මගේ ඩිස්කවරි බයික් එකක් තියෙන්නේ රතු පාට 125 එක. ඉතින් ඒකට හරියන්නේ රතු හින්දා මං රතු පාටින් තමයි ඕඩර් කරේ. ඉතින් මේකත් ඒ සිග්නල් ලයිට් එකම තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එකම සෙලර්ගෙන් තමයි මේ දෙකම ඕඩර් කරේ දවස් දෙකකින්. ඒ කියන්නේ මං එකක් ඕඩර් කරලා ඊට පහුවදා තමයි මං අනිත් එක ඕඩර් කරේ. නමුත් දෙකම එකට මට කූරියර් සර්විස් එකේදී ආවා. ඒ මේ විදිහට අපිට සිග්නල් ලයිට් එක බලන්න පුළුවන්. ඉතින් මේක පෙනුමෙන් නම් මාර ක්වොලිටි ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේක මං බයික් එකට දැම්මහම මාර ලස්සන ලුක් එකක් තියෙයි කියලා හිතෙනවා. ඉතින් මං ඒකත් වීඩියෝ එකක් ඔයාලට ගේන්නම්. ඉතින් මේක තනිකර හදලා තියෙන්නේ LED වලින්. ඉතින් මේක මං ඔන් කරලත් බැලුවා මාර ලස්සන. මං ඒකේ වීඩියෝ එකක් අන්තිමට දාන්නම්. ඉතින් මේ දෙකම ලස්සන ලුක් එකක් අරන් දෙනවා ඔයාගේ බයික් එකට. ඉතින් ඔයත් ඕඩර් කරනවා නම් ඕඩර් කරන්න. ඉතින් මේකේ ප්‍රයිස් එක ගැන කතා කරොත් මට එකකට ගියේ 580යි අනිත් එකට ගියේ 660 ගාණක්. ඒ කියන්නේ මං ඊමේල් දෙකකින් දවස් දෙකකින් ඕඩර් කරේ. ඉතින් මේකේ තියෙන LED නේ. ඔයාගේ බයික් එකට සෙට් කරන්න කලින් ඔයා මැගින්ටෝ බැටරියට දෙන්න ඕනේ. ඉතින් ඒක මගේ බයික් එකේ මේ විදිහ හදලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා පහසුවෙන් මේක සෙට් කරගන්න පුළුවන්. මම මේක සෙට් කරන වීඩියෝ එක ඔයාලට අනිවාර්යයෙන්ම ගේන්න. අද වීඩියෝ එක කොහොමද? අද වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all press කරන්න. ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ට යන්න ඉතාමත් ආසන්නයි මගේ channel එක. ඉතින් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ක් ගන්න මට උදව් කරන්න. ඉතින් මේ තෙක් සබ්ස්ක්‍රයිබ් කරපු ඔයාලා හැමෝටම ස්තුතියි. මේ වගේ අලුත් වීඩියෝ එකකින් මේ වගේම වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඔයාලා හැමෝටම ආයුබෝවන්.